මාලිද පීනට් බටර් එකක් තියෙනවා. අලුත් කෑමක් හදමුද? ඉන්නකො සුපිරි කෑමක් හදලා දෙන්න. ඔන්න හැදුවා පීනට් බටර් වලින් සුපිරි කෑමක්. ෂා නියමයි. කාලා බලමු. නියමයි. සුපිරි. ඔයාලා try කරලා බලන්න ගෙදරදී මේ මොනවද හදලා තියෙන්නේ? මේකට අපි දැම්මා පීනට් බටර්, එතකොට බනානා, එතකොට පෑන්කේක් එකක් තියෙනවා, තව චොක්ලට් සිරපුත් දාලා තියෙනවා. ඒක තමයි මෙච්චර රස. ඉතින් ඔන්න ඔයාලා try කරලා බලන්න. අපි අද මේ හැදුවේ කැලිෆෝනියා පීනට් බටර් වලින්. ඉතින් ඔන්න රසම රස පීනට් බටර් උන්න කැලිෆෝනියා පීනට් බටර් try කරලා බලන්න. ඉතින් මේකට නමක් ඔයාලා පහලින් කමෙන්ට් කරන්න. මේ අලුත් කෑමක් එක්ස්පෙරිමන්ට් කිචන් එකේ අලුත් කෑමක් මාලිතගේ. ඔයාලා දාන්න මේකට නමක් කමෙන්ට් සෙක්ෂන් එකේ. එහෙනම් guys ඔයාලත් මේ වගේ කෑම අලුත් කෑම try කරලා බලන්න. ජය වේවා. ජය වේවා.